සොබාදහම කියන්නේ එක්තරා විදියකට හරි අපූරු කලාකාරයෙක්. කලාව පිළිබඳ හැඟීම මිනිස්සුන්ට මුලින්ම දැනෙන්නේ මේ සොබාදහම කියන කලාකාරයාගේ නිර්මාණ රස විඳීම තුලින්. මේ කතා කරන ඔබත් මමත් ඇතුළු සියලු දෙනාමත් අපි අහන දකින බොහෝමයක් දේවල් අපේ හැඟීම් පවා සොබාදහමේ නිර්මාණ. ඉතින් ත්‍රිනේත තුලින් අපි මේ විදිහට උත්සාහ කරන්නේ සොබාදහමේ නිර්මාණ කලාව ටිකක් වෙනස් විදිහට රස විඳින්න. ඒ වෙනුවෙන් අදත් අපි ටිකක් වෙනස් විදිහේ ආර්ට් වර්ක් එකක් කරන්න බලාපොරොත්තු වෙන තමයි මේ ඇවිල්ලා ඉන්නේ. සොබාදහමේ රස විඳීම තුලින් කතාව පටන් ගත්ත හින්දා සොබාදහමේම රටාවක් යොදාගෙන අද අපේ ආර්ට් වර්ක් එක වෙන්නේ කොහොමද කියලා අපි ගිහිල්ලා බලමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ අපේ ආර්ට් වර්ක් එක සිද්ධ වුණේ. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ වගේ වැඩක් කරන්න හැකියාවක් තියෙන්නම ඕන කියලා. හැබැයි මෙතනදී අපිට වැදගත් වෙන්නේ හැකියාවට වඩා අපේ නිර්මාණශීලී දැක්ම.